හෙලෝ. මොකද පං කරන්නේ? ඔයා කොල් සද්ද නැතුව ඉන්නේ. මං බය වුණා. හෙලෝ. කියන්නේ. ආ ඔයා සද්ද නැතුව ඉන්නේ. මං දුබයි යන්න. ඔයාලට මං කරදරයක් හිතුණා මේ. මට පං මං කවදාවත් එහෙම ඔයා මැසේජ් දැම්මා ඊට පස්සේ මං මොකද කියන්න ඔයාට කියන විදියත් දන්නේ නෑ මට. සංජි නම්බරුත් ඕ. මේ ඔයා බාලාත් එක්ක මේ නෑ පං මං ඔයාගේ විශ්වාස නෑ. මං ඔයා ළඟ හිටිය මිනිස්සු නේ පං. ඔත්තු. නැග්ගද ඔයා? නැගිටලා ඉන්නේ ඇයි අම්මා ඊයේ කන අද දාන්නේ. එහෙම? ආ. සංජි එකක් කොල් එකක් ගන්නකෝ. මං නෑ බ මං ඩුබායි යන්න බලාපොරොත්තු හිටියේ. අද නැත්තම් ඔව් අද දවස නැත්තම් හෙට උදේ වගේ. ඔයාට අර ඔව් ආයි ඉන්න බෑ නේ බං. මං බබා ළඟ රණ්ඩු. ඔයා ඇයි ඒ? ඔයා නිසා ඔයාගේ අර චේන් අරන් ගියේ නෑ ඒ නිසා. ඔයා රණ්ඩු වුණාද? හ්ම්. හරි බං. නෑ එයා කිව්වේ. එයා දන්නවනේ බබා. බබාට දැන් ATM card එහෙම අතට හම්බුණානේ ඒ හින්දා දැන් ලොකුකම. ඔව් ලොකුකම ඉන්නේ. හ්ම් ATM card ගන්න පස්සේ තමයි දැන් එයා. හරි බලමුකෝ. හරි මෙහෙමයි අර මගේ සුරේෂ්ගේ කාඩ් දෙන්නද නැත්තම්? පුළුවන් නම් ලොකු උදව්වක් අයියේ. හරි හරි ආ හරි. ඔහොම නම් ඔයා හවස එන්නකෝ බලමු. මං හවස එන්නම් අයියේ හවස. හරි. සංජයන් කෝල් එකක්.